අරක්කු මැව් උත්තමයගේ අම්මා අප්පා සිහි වෙනවා. මොන ලම්බට මං බිව්වද කබරය සහ බඩ යනවා. ජැක් ඩැනියල් ගල් එක්කලා සැන්ටින් උනා වගේ මතකයි. රජියලාගේ ලැට් වල උඩ නින්ද ගියා සැප පහසුයි. කවුද බල්ලෝ වමනේ දාලා පාපිස්සෙන් වහලා ගියේ? අපේ නංගිට යකා වැහිලා පාපිස්සෙන් මට කෙළියේ. බීලා බීලා මෝල් වෙලා චලිතය මට වද දුන්නේ. ස්පා එක ඇතුලෙත් මූ කබරය දා චොර කෙරුවේ. නදීර යට සඳ බොඳ වෙලා අපේ අම්මට නංගි කියලා හොඳට ඉගෙන ගනින් කියලා ඔළුවත් මූ අත ගාලා. කාවද බං අරන් ආවි නවාගේ යාළුවෙක් කියලා? කාගාරයක් වගේ පාන්දරත් මූ බිව්වා. මොකාද බං අන්තිමේට පැට්ටා ඔතපු ගස් බල්ලා? සොරි.කොම් බඩුම තමා කළු කලන්තෙ මට හැදුනා..